චූටි බබාලට ලේසියෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න ලස්සන ඉංග්‍රීසි දෙබස්. Where are you live? ඔයා ජීවත් වෙන්නේ කොහෙද? I live on land and water. මම ජීවත් වෙන්නේ ගොඩබිමේ ජලයේ. Where would you most like to be? ඔයා ගොඩක් කැමති කොහේ ඉන්නද? I like to be near the pond. මම ගොඩක් කැමති පොකුණ ළඟ ඉන්න. What do you like eat? ඔයා කන්න කැමති මොනවද? I like to eat worms and insects. මම කන්න කැමති පණුවොයි කෘමියොයි. Can you jump? ඔයාට පනින්නත් පුළුවන්ද? Yes, I can. ඔව් මට පුළුවන්. Land ගොඩබිම. Water වතුර. Jump පනිනවා. Worms පණුවෝ. Insect කෘමීන්. Can පුළුවන්. Most ගොඩක්. Like කැමති. Pond පොකුණ. You ඔබ. I මම. ඔයාලා channel එක subscribe කරන්න.